Nishu Gamage Vlogs. දවස් 4ක ට්‍රිප් එකක් යන්න එකතු වෙලා මේකප් බොක්ස් එක පැක් කරමුද? මේ තියෙන්නේ මගේ cute pink මේකප් බොක්ස් එක. ඉතින් අපි අද බලමු මේකට මම මොනවද දාගෙන යන්නේ, කොහොමද ඒවා පැක් කරන්නේ. මේකප් බොක්ස් එකක් කිව්වට මේකප් බඩු තියෙන්නේ මෙච්චරයි. සාමාන්‍ය සිම්පල් මේකප් එකකට මේ බඩු ටික හොඳටම ඇති. මම මගේ cute බඩු ටික මේ වගේ ට්‍රිප් එකක් යනකොට අරන් යන්නේ නැහැ. මොකද ඒවා එහෙම ගෙනියනකොට කැඩෙන්න පුළුවන්නේ. ඉතින් මං හැම වෙලාවෙම පාවිච්චි කරපු පරණ බඩු ටික තමයි අරන් යන්නේ. එකපාරටම මේ මේකප් ටික බොක්ස් එකට දාන්නේ නැතුව මේ වගේ ක්ලියර් පර්ස් එකකට මං ඒ ටික දාගන්නවා. එතකොට ආයිත් ගන්නකොට ඇතුලේ තියෙන්නේ මොනවද කියලා චෙක් කරගන්නත් ලේසියි. ඒ වගේම හොඳට පැක් වෙන නිසා කැඩෙන්න තියෙන සම්භාවිතාවත් අඩුයි. ඊළඟට අපි මේ බඩු ටික පැක් කරගමු. මේකප් බඩු වලට අමතරව මම මෙතනදි ගෙනියන්නේ මගේ පනාව, මේකප් බ්‍රෂස්, එතකොට පුංචි සෙන්ට් එකක්, අන්න ඒ වගේ දේවල්. මේ තියෙන අයිබ්‍රෝ, අයි ෂැඩෝස්, බ්‍රෂස් ඔක්කොම එකතු කරලා පෑනක් වගේ හදාගන්න පුළුවන්. එතකොට ගෙනියන්නත් ලේසි, අපිට අවශ්‍ය වෙලාවට පාවිච්චි කරන්නත් හරිම ලේසි. මේ තියෙන්නේ මගේ පුංචි සෙන්ට් එක. කියුට් නේ? මේ බඩු ටික ඔක්කොමත් මම වෙනම ක්ලියර් පර්ස් එකක තමයි පැක් කරගන්නේ. මේකප් බඩු ටිකයි බ්‍රෂස් ටිකයි ඔක්කොම පැක් කරගෙන ඉවරයි. දැන් අපි ජුවලරි ටික පැක් කරගමු. මේ පුංචි බොක්ස් එකට මං ඉයරින්ග්ස් and rings දාගත්තා. එක දේවල් වලට ගැලපෙන බොක්සස් වෙන වෙනම යූස් කරාම ඒවා කැඩෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මේ බොක්ස් එක ඇතුලේ නෙක්ලස් දාන්නත් පුළුවන්. හැබැයි මන් ළඟ තියෙනවා ඒකට වෙනම ක්‍රමයක්. අන්තිම වෙනකම් බලන් ඉන්නකෝ. ඔයාලටත් හොඳ ටිප් එකක් වෙයි. මේ බඩු ටිකට අමතරව face and hand wipes set කරගන්නවා. body spray එකක්, hair oil එකක් වගේම තවත් චූටි scent එකකුත් ගෙනියනවා. ඉතින් මේ තියෙන්නේ මම ගෙනියන්න ලෑස්ති කරගත්ත බඩු ටික. මේ රෝස පාට කියුට් බොක්ස් එකට තමයි මන් දැන් මේ බඩු ටික දාගන්නේ. අපි ඉස්සෙල්ලාම බලමු මේ බොක්ස් එක කොයි වගේද කියලා. බඩු ගොඩාක් දාගන්න පුළුවන් චූටි මිර එකක් තියෙන මේ පින්ක් බොක්ස් එකට මං හරිම ආසයි. ඔන්න අපි එකතු වෙලා පැක් කරපු ඔක්කොම බඩු ටික මම මේකට දාගත්තා. දැන් මං ඔයාලට කියලා දෙන්නම් නෙක්ලස් ටිප් එක. මේ තියෙන්නේ බෙහෙත් බොන අය තමන්ගේ බෙහෙත් වේල වෙන් කරලා තියාගන්න යූස් කරන බොක්ස් එකක්. ඉතින් මං ඒක මගේ මේ චූටි නෙක්ලස් දාගන්න යූස් කළා. මේක ඇත්තටම හොඳ අයිඩියා එකක්. මෙහෙම කළාම මේ නෙක්ලස් එකින් එකට පැටලෙන්නේ නැහැ. ඒ වගේම යූස් කරන්නත් හරිම ලේසි. ඔයාලත් කරලා බලන්නකෝ. ඔයාලට ඇත්තටම සතුට හිතෙයි. බඩු ටික පැක් කරලා ඉවරයි. ඔයාලත් නිෂු ගමගේ vlog subscribe කරන්න අමතක කරන්න එපා. අලුත් ටිප්ස් ගොඩාක් එක ආයිත් ආදරයෙන් හමුවෙමු. එහෙනම් මම ට්‍රිප් එක ගිහිල්ලා ආයිත් එන්නම්. බයි බයි.